ඔබගේ මේ ස්වාමීන් වහන්සේ දෝෂ සහගත ලෙස ඔබව හැර ගියා නේද? හරි. මං නැවතත් ඒ ප්‍රශ්නේ ඔබෙන් අහනවා. ඔබගේ ස්වාමි පුරුෂයා දෝෂ සහගත ලෙස ඔබව හැර ගියා නේද? සරස සඳක් අහස ගිලුණා මට නොදැනීම තනි වෙලා මගේ නුවණ හින්දා.